මැයි මාස 31 වෙනිදා නවසීලන්ත ශ්‍රී ලංකා පදනම තවත් සුවිශේෂ කටයුත්තක් සංවිධානය කරනවා. එහි කලින් සභාපතිවරයා අපිට ඉවර අවුරුද්දේ ඉතාම සාර්ථක ඉවෙන්ට්ස් කීපයක් නිම කරපු සභාපතිවරයා තමයි නුවන් ධනුෂ්ක. නුවන් මේ අවුරුද්දේ කටයුත්ත පිළිබඳව පොඩ්ඩක් අපි කියමු ස්වප්න ස්වර පිළිබඳව. ඔව් 31 වෙනිදා වජිර මතක් කර ආකාරයෙන් සංගීත ප්‍රසංගයට සියල්ල සූදානම් කරලා තියෙන්නේ. ඉතින් මෙහි පරමාර්ථය මම ආසයි කියන්න වජිර, අපේ අරමුණ නවසීලන්තේ වෙසෙන ඕගොල්ලොන්ගේ සහයෝගයෙන් තමයි අපිට නිම කරන්න හම්බ වෙන්නේ. ඉතින් ඒ සහයෝගය හම්බ වෙන ගමන්ම ඒට හම්බ වෙන සල්ලි ඒ ප්‍රමාණයක් අපි නවසීලන්ත සෙන්ට් ජෝන් ආයතනයට ප්‍රදානය කරනවා. ඒ වගේම මට කියන්න සතුටුයි ගිය වසරේත් හම්බුණ මුදල් වලින් වැඩි ප්‍රමාණයක් ලංකාවේ සෞඛ්‍ය ප්‍රංශයේ අඩුපාඩුවක් තිබුණ දිගනේ රිහැබිලිටේෂන් හොස්පිටල් එකට අපි ඉලෙක්ට්‍රික් වීල් චෙයාර් එකක්, ඒ වගේම ට්‍රාන්ස්ෆරබල් චෙයාර්ස් පහක් අරන් දුන්නා. ඒ සතුට නම් කියලා නිම කරන්න බෑ වජිර. ඒක ඕගොල්ලන්ගේ සහයෝගයෙන් ඉතින් පුළුවන් අපිට මේ පාරත් ඒ සහයෝගය ඕනේ. ඔව්. වජිරත් තව එකතු වෙලා ඒකයි මේ අපි කතා ඔව්, ඇත්තටම මේ ප්‍රදීප ධර්මදාස ලංකාවේ විශිෂ්ට ගායිකාවක්. ඇගේ හඬ පරාසය, ඇගේ හැකියාව, ගායන ලීලය මේ සියල්ලක්ම ගත්තයින් පස්සේ විඳින්නම ඕන. ඉතින් ඒ වගේම ඇනස්ලි මාලෙවන 70 දශකයත් එක්ක ලංකාවේ ගී කලාව ආලෝලනය කරපු විශිෂ්ටතම ශිල්පියෙක්. ඒ වගේම ප්‍රනීෂා මෑත කාලීනව භාෂා දෙක අතර පාලම නිර්මාණය කරපු ශිල්පියෙක්. ඒ නිසා මං හිතන්නේ මේ තුන් දෙනා තුන් විදියක තුන් ආකාරයක රසයක් තියෙනවා. ඒ නිසා රසයේ විවිධත්වය හොයාගෙන යන අයට මේ ප්‍රසංගය ඉතාම වැදගත් වෙයි. අපි ආරාධනා කරමු ඔබට. අනිවාර්යයෙන්. ඒක බොහොම ස්තුතියි. ඉතින් සියලු දෙනාටම වජිර කිව්ව ආකාරයට අපි හැමදාම මේ ෆවුන්ඩේෂන් එක ආරම්භ වෙන්නේ මේ කල්චරල් වැලියු එකක් ගේන්නම තමයි. ඉතින් අපි හිතනවා ඒක අපිට මේ වරත් කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් සංගීතය අර 70 දශකයේ ගීතවලට, ඒ වගේම තාරුණ්‍යයේ මෑතක ගීතවලට අපේ විවිධ ආකාරයේ රිද්මයකට අහන්න වින්දනය ලබන්න කැමති ඔබට එන්න මේ වර එකතු වෙන්න 31 වෙනිදා සෙනසුරාදා කියන ආරාධනාව මේකම කරනවා. අනිත් එක තමයි ප්‍රවේශ පත්‍රය මිලදී ගන්නේ ඔබ සමාජ සත්කාරයක් පිණිස. ඒ නිසා නවසීලන්ත ශ්‍රී ලංකා පදනම ඒ කටයුත්ත සඳහා වග වෙනවා. ඉතින් ඔබටත් ඒ සඳහා අපි ආරාධනා කරනවා. තව දවස් කිහිපයකින් මේ පැවැත්වෙන ප්‍රසංගය වින්දනය කරන්න අපි ඔබට ආරාධනා The New Zealand Sri Lanka Foundation proudly presents Swapna Swara. On 31st May, 6:30 p.m. at Dorothy Winstone Theatre. Part proceeds of the show will be donated to buy medical supplies for Sri Lanka. Book your tickets today.